රුක්කරුන් භාවිතා කරද්දී රුක්කරුන් සමග ක්‍රීඩා කරද්දී අපිට භාවිතා කරන්න පුළුවන් ට්‍රික්ස් මොනවද? කොහොමද මේ රුක්කරුන් වඩාත් දක්ෂ විදියට හසුරුවන්නේ? මේ ගැන තමයි SHS අගරම YouTube channel එකෙන් අද වීඩියෝ එකේදී මම සාකච්ඡා කරන්නේ. සිංහල චෙස් පාසල් SHS අකාඩමි YouTube channel එකට අදත් මම චෙස් යාළුවෝ ඔක්කොම ආයිබෝන් කියලා පිළිගන්නවා. ඉතින් රුක්කරුන් සමග ක්‍රීඩා කරද්දී රුක්කරුන් හසුරුවද්දී ඔයාලට භාවිතා කරන්න පුළුවන් පළවෙනි ට්‍රික් එක තමයි රුක්කරුන් සෙන්ටර් එකේ හිටියත් චෙස් පුරේ මුල්ලක හිටියත් එයාලගේ වටිනාකම වෙනස් වෙන්නේ නැහැ කියන දේ. ඉතින් මේ පිහිටීමේදී අපිට පේනවා සුදු පෙළේ D4 කොටුවේ රුක්කරයක් එනවා. අපිට පුළුවන් මේව D8 කොටුවට ගමන් කරවන්න. හරියට අපි ගණන් කරොත් 8 වෙනි රැංකයේ කොටු 7ක් සහ D5 එකේ කොටු 7ක් වශයෙන් කොටු 14ක් මේ රුක්කරයා පාලනය කරනවා. ඒ වගේමයි චෙස් පුරේ මුල්ලක් වෙන 8 කොටුවට මේ රුක්කරයා ගමන් කරත් කොටු 14ක් මේ විදිහට පාලනය කරනවා. ඒ වගේමයි සෙන්ටර් එකට ගමන් කරත් මේ රුක්කරයා කොටු 14ක් පාලනය කරනවා. ඉතින් මෙතනදී ඔයාලා ඉගෙන ගත්ත දේ තමයි රුක්කරයා සෙන්ටර් එකේ හිටියත් මුල්ලක හිටියත් එයාගේ වටිනාකම වෙනස් වෙන්නේ නැහැ කියන දේ. අපි දැන් සාමාන්‍ය දන්නේ තමයි බිෂොප් වරු එහෙම නැත්නම් නයිට් වරු රජින මේ වගේ ඉතින් සෙන්ටර් එකේ ඉන්නකොට තරමක් බලය වැඩි මුල්ලක ඉන්නවට වඩා. ඒ වුණාට රුක්කරයාට මේ කරුණ අදාළ වෙන්නේ නැහැ. රුක්කරයා තමයි ඕනම කොටුවක හිටියට පස්සේ එක් සමාන කොටු ගන්න පාලනය කරන එකම ඉත්තා චෙස් පුරම තියෙන. හැබැයි යාගේ ගමන් මාර්ගය සම්පූර්ණයෙන් විවෘත වෙන්න ඕන. අපි අපේ දෙවැනි ට්‍රික් එකට මේ රුක්කරයා ගැන සාකච්ඡා කරමු. රුක්කරයා ගැන සාකච්ඡා කරද්දී එහෙම නැත්නම් රුක්කරු වඩා දක්ෂ විදියට හසුරුවීම ගැන සාකච්ඡා කරද්දී අපිට භාවිතා කරන්න පුළුවන් දෙවැනි ට්‍රික් එක තමයි රුක්කරු ඇටැක් එකට ගන්න. එහෙම නැත්නම් ඔයා ඇටැක් එකක් සිදු කරද්දී ඔයාගේ රුක්කරු දෙදෙනාම ඇටැක් එකට සහභාගී කරගන්න පුළුවන් නම් අනිවාර්යයෙන්ම රුක්කරුන් ඇටැක් එකට ගන්න. මොකද වඩා දක්ෂ විදියට ඇටැක් කිරීමේ හැකියාව මේ රුක්කරුන්ට තියෙනවා. සාමාන්‍යයෙන් අපි දන්න දෙයක් තමයි ඕපන් එකේදී අපි විවෘත ෆයිල් එකකට එහෙම නැත්නම් පෝනරුන්ගෙන් ඇහිරිච්ච නැති ෆයිල් වලට රුක්කරු ගන්නවා. ඒ වගේම සමහරලාට ප්‍රතිවාදියාගේ පෝනරු විතරක් ඉන්නේ එහෙම නැත්නම් තමන්ගේ පෝනරු විතරක් ඉන්න ෆයිල්ස් වලට රුක්කරු ගන්න අවස්ථාවක් තියෙනවා. ඒකට කියන්නේ half open files එහෙම නැත්නම් අඩක් විවෘත වෙච්ච ෆයිල්ස් වලට රුක්කරුන් ගන්නවා. ඒ වගේම තමයි පෝනරුන් නොමැති සම්පූර්ණ විවෘත වෙච්ච ෆයිල් වලට තමයි රුක්කරු වැඩියෙන් මාස කොමාරි මේ විදිහට අපිට ඇටැක් එකට රුක්කරුන් සහභාගී කරගන්න පුළුවන් ක්‍රම දෙකක් තියෙනවා. එකක් තමයි විවෘත ෆයිල් එකකට රුක්කරුන් ගන්න එක. එහෙම නැත්නම් ෆයිල් එකක් විවෘත කරලා රුක්කරයාව ඇටැක් එකට ගන්න එක. දෙවෙනි ක්‍රමය තමයි රුක් ලිෆ්ට් එක. එහෙම නැත්නම් තමන්ගේ පෝනරුන් ඉදිරියට රුක්කරයාව අරන් යන එක. ඉතින් මේ විදිහට රුක් ලිෆ්ට් එක සිදු කරන පුළුවන් ක්‍රමයක් මම අර කියන මෙතන සිදු කළ කාසල් කරලා සාමාන්‍ය අපේ රුක්කරයා ගන්න කිං සයිඩ් එකෙන් කාසල් කරලා පස්සේ F1 කොටු. මෙතනදී අපිට පුළුවන් මේ රුක්කරයාව E1 කොටුවට ගමන් කරවන්න. ඊට පස්සේ අපිට පුළුවන් E3 කොටුවට ඊට පස්සේ F3 කොටුවට මේ රුක්කරයාව ගමන් කරලා දැන් ඔයාලට පේනවා F2 කොටුව එන්න මේ සුදු බෙලේ පෝනරයා ඉදිරියට තමයි මේ රුක්කරයා ගමන් කරලා තියෙන එක. රුක් ලිෆ්ට් එකක් තමයි සිදු කරලා තියෙන්නේ. මේ විදිහට අපිට රුක්කරයාව ඇටැක් එකකට සහභාගී කරගන්න පුළුවන්. දැන් ඔයාලා මේ පිහිටීම සැලකුවාට පස්සේ අපිට පේන දෙයක් තමයි D3 කොටුව ඉන්නවා සුදු පෙරේ රුක්කරෙක්. එයා පාලනය කරනවා D ෆයිල් එක කළු පෙර රජතුමාට ගමන් කරන්න බැරි වෙන්න. ඒ වගේම F3 කොටුවේ රුක්කරෙක් ඉන්නවා. එයා පාලනය කරනවා F ෆයිල් එක කළු පෙර රජතුමාට ගමන් කරන්න බැරි වෙන්න. ඉතින් මේ පිහිටීමේ රුක් F7 කියලා කියන අතරම චෙක්මේට් කරන ඇදීම ඔයාලට පේනවා ඊටමත් දක්ෂ විදියට මේ රුක්කරු දෙදෙනා ප්‍රතිවාදී පිළේ රජතුමාට ගමන් කරන්න පුළුවන් සියලුම කොටු ටික ආරක්ෂා කරගෙන චෙක්මේට් එක සිදු කර දෙනවා. බිෂොප් වරයාගේ ආරක්ෂාව F7 කොට ආපු රුක්කරයාට තියෙන නිසා. ඉතින් මේ ට්‍රික් එකේදී ඔයාලා ඉගෙන ගත්තේ මොකද? රුක්කරු කියලා ගැන වඩා දක්ෂ විදියට ඇටැක් කරන්න පුළුවන් නැත් වර්ගයක්. ඉතින් එතකොට එයාලව ඇටැක් එකට සහභාගී කරවන්න කියන දේ. අපි අපේ ඊළඟ ට්‍රික් එක මේ වීඩියෝ එකේ සාකච්ඡා කරමු. බලන්න ඉතින් මේ ට්‍රික් එක තරමක් විශේෂ ට්‍රික් එකක් තමයි රුක්කරයාව අපිට පුළුවන් වෙනත් ඉත්තන් සමග එකමුතුව හසුරුවන්න. එහෙම නැත්නම් වඩාත් දක්ෂ විදියට මේ රුක්කරයාව අපිට පුළුවන් අනිත් ඉත්තන් සමග භාවිතා කරන්න. අතන මේ පිහිටීම ගත්තට පස්සේ මේ පිහිටීමේදී සුදු පෙළට දැන් ඇදීම වාරෙ හිමවල තියෙන බලන්න සුදු පෙළ කොහොමද මෙන්න මේ G1 කොටුවේ ඉන්න රුක්කරයාව මේ පිහිටීමේදී භාවිතා කරන්නේ තමන්ගේ වාසිය. මේ පිහිටීමේදී මම වේරියේෂන්ස් කීපයක් වලට සාකච්ඡා කරන මේ රුක්කරයාගේ වටිනාකම ගැන ඔයාලට වැඩිපුර යමක් කියලා දෙන්න ඕන හින්දා එතන අපිට පේන දේ තමයි G1 කොටුවේ ඉන්න මේ රුක්කරයා පින් කිරීමකට ලක් කරලා තියෙනවා G7 කොටුවේ ඉන්න කළු පිළේ පෝන් වරය. ඉතින් අපිට පුළුවන් මේ පිහිටීමේදී knight G4 වගේ දෙයක් උසා ගන්න. ඒ වගේම queen G4 හරහා මේ රුක්කරයාගේ සහයෝගයත් ඇතුව G7 කොටුව ඇටැක් කරන්න ගියොත් එහෙනම් G7 කොටුවේ කල්පරයදම චෙක්මේට් කරන්න ගියොත් අපිට knight G6 ඇදෙවන මොහොන දෙනවා. ඊට පස්සේ පිහිටීම ගොඩක් දුරට සමානයි. ඉතින් මේ හින්දා අපිට මේ දේ කරන්න හැකියාවක් නැහැ. අපිට ඊඩා කරනවා knight F6 ඇදීම
G7 කොටු ඉන්න පොන්නට පින් නියුවර් ලක් කරලා ඉන්නේ. ඉතින් මේකෙන් උපරිම ප්‍රයෝජන අපි මේ අදිව ක්‍රීඩා කරනවා. මේ අදී මේ අදහස වලට එකපාරටම වැටහෙන්නේ නැති වෙයි. අපි පොඩ්ඩක් ඉදිරියට අදීම ටික සාකච්ඡා කරද්දී මම කියලා දෙන්නම් කොහොමද මේක වැඩ කරන්නේ කියලා. එදින එකම අදීම ක්‍රීඩා කරන්න පුළුවන් King H1. දැන් අපි ඩිස්කවර් ඇටැක් එකක් සූදානම් කරනවා. මේ ඩිස්කවර් ඇටැක් එක සූදානම් කරන්නේ පුංචි ට්‍රැප් එකක් එක. ඒක තමයි Bishop G5 දී මීට අමතරව ආපු Queen G4 ක්‍රීඩා කරොත් Knight G6 කියලා කියන්නේ. අපි හිතීම සමාන තත්ත්වයට පත් කරන දී. ඉතින් මේ හින්දා අතන මේ Knight G6 වලට පස්සේ පිටීම සමාන වුණාටත් වඩා කළු පිළට තරම හොඳ ගින්නක් ගන්න සමහර පිටීම් වලදී variations වලදී අවස්ථා තියෙනවා. එතන මේ පිටීමේදී අපි ක්‍රීඩා කරන දීම තමයි Bishop G5. අපි ඩිස්කවර් ඇටැක් එක සූදානම් කරනවා කළු පිළේ Queen වලට. ඒකට හේතුව තමයි මේ පිටීමේදී යම්කිසි ඇටැක් එකකින් කළු පිළ රජතුමා බේර ගන්න නම් E7 කොටු වෙන Knight වලට G8 කොට ගමන් කරනවා. ඉතින් එතකොට අපිට අපේ F6 කොටු වෙන Knight වලට කරලා ඩිස්කවර් ඇටැක් එකක් සූදානම් කරන්න පුළුවන්. හැබැයි ඒක කරන්න සාර්ථකව කරන්න හැකියාව ලැබෙලා තියෙන්නේ අපිට G1 කොටු වෙන රුක් වරයා G5 කොටු වෙන බිෂප් වරයාට ආරක්ෂාව සලසලා තියෙන නිසා. ඉතින් මේ පිහිටීමේදී බිෂප් G5 ක්‍රීඩා කරාට පස්සේ ගොඩක් වෙලාවට සුදු පිළේ අදහස මම ඔයාලට ඉදිරිපත් කරනවා. සුදු පිළේ අදහස වෙන්නේ Queen H5 ක්‍රීඩා කරලා H7 කොටුවේ checkmate කරන එක. මේක නවත්තන්න නම් ඇත්තටම හැකියාවක් නැහැ කළු පිළේ මේ පිහිටීමේදී. විවිධ අදින් ක්‍රීඩා කරනකොට ඊට පස්සේ අපිට මේ අපේ බිෂප් වරයාව ගත්තොත් Queen cut H6 සරහා checkmate කරන්න පුළුවන්. බලන්න රුක් වරයා පළවෙනි රෑන්ක් එකේ ඉඳලම ඇටැක් එකට වඩා දක්ෂ විදිහට සහභාගී වෙලා තියෙනවා. ඒ වගේම මේ පිහිටීමේදී බිෂප් වරයා කපාරින් නැතුව G6 ක්‍රීඩා කරොත් අපිට පුළුවන් බිෂප් වරයා ගෙන්න රුක් වරයා කපන්න අපේ Queen වරේ తాවකාලිකව sacrifice කරනවා. ඊට පස්සේ අපේ Queen වරේ ගත්තට පස්සේ අපිට පුළුවන් බිෂප් G7 හරහා කළු පිළ රජතුමාව තම දක්ෂ විදිහට checkmate කරන රුක් වරයාගේ සහයෝගයත් ඇති. ඉතින් Knight වරයා G8 සහ H7 කොටු දෙක පාලනය කරන යාළුවෝ බිෂප් වරයා checkmate එක එල්ල කරලා තිනවා. ඉතින් ඒකත් රුක් වරයාගේ සහයෝගය අතු සිදු කරන්න පුළුවන් වෙච්ච දෙයක්. ඉතින් එතකොට වඩාත් සමගි සම්පන්නව එකමුතුව වෙනත් ඉත්තන් සමග රුක් වරයා හසුරවන්න පුළුවන් කියන්නේ ඔයාලා ගෙන ගත්තා. ඉතින් ඒ වගේම තමයි Queen H5 එහෙම නැත්නම් මේ විදිහට checkmate කරන එක තමයි සුදු පිළේ අදහස. ඒ වුණාට Bishop G5 ක්‍රීඩා කරාට පස්සේ අපි හිතමු මේ Knight වරයා කැපුවා කියලා මොකද වෙන්නේ? මෙතනදී Bishop cut F6 කියලා කියන checkmate එකක් ඒකත් රුක් වරයාගේ සහයෝගය ඇතුව සිදුවෙච්ච දෙයක්. අනිත් ඉත්තන් සමග වඩාත් සමගි සම්පන්නව ක්‍රීඩා කරලා කල්පනා තුමා checkmate කරන ගොඩක් හොඳ මේටිං පැටර්න් එකක් ඔයාලට මතක තියාගන්න පුළුවන් නම්. ඉතින් ඒ වගේම තමයි තව එක variation එකක් මම ඉදිරිපත් කරන එක තමයි Knight G8. මම ඔයාලට Bishop G5 ක්‍රීඩා කරලා discover attack එකක් සූදානම් කරන්න කියලා. මේ discover attack එක තමයි දැන් අපි මේ පිහිටීමේදී Knight cut H7 එහෙම නැත්නම් Bishop G5 ඊට පස්සේ Knight G8 වල පස්සේ වෙනතදී මම සලකන්න බෑ. කොහොම හරි Knight cut H7 වලට පස්සේ අපිට පේන්නේ තමයි ඔන්න කළු පිළේ Queen වරේ attack කරලා තියෙනවා. මේ පිහිටීමේදී කළු පිළට පුළුවන් නැදීම් කිහිපයක් ක්‍රීඩා කරගත්තා තමයි Queen E7 කියලා කියන්නේ. මෙතනදී අපි ක්‍රීඩා කරනවා Queen H5 යදීම discover check එකක් එල්ල කරන එක තමයි අදහස. මේක තමයි පිළිතුර. දැන් අපි ක්‍රීඩා කරනවා Queen H4 අපේ ඉත්තා එකපාරක් හොබ පිටිපස්සට කරනවා. හැබැයි attack එක නවත්තන්නේ නැහැ. දැන් Bishop B4 ඊට පස්සේ අපිට පුළුවන් King E2 එහෙම නැත්නම් C3 මේ වගේ අදිම ක්‍රීඩා කරනවා. එහෙම නැත්නම් King F1 නැදීම. දැන් King G7 වගේ අදිමට පස්සේ අපිට පුළුවන් Queen වරේ attack කරන්න. දැන් Rook F8 වගේ අදිමන් තමයි උත්සාහ කරන්න වෙන්නේ. ඉතින් මේ විදිහට අපිට attack එක කන්ටිනියු කරගෙන යන්න පුළුවන්. ඉතාමත් පහසුවෙන් discover check එකක් ඊට පස්සේ King E6 ක්‍රීඩා කරොත් ඇත්තටම Knight G7 කියලා කියන checkmate එක ගොඩක් දක්ෂ විදිහට ක්‍රීඩා කරපු checkmate එකක්. ඊට අමතරව F6 ක්‍රීඩා කරොත් ඇත්තටම Bishop cut F6 කියලා කියන ඇත්තටම checkmate එක. ඒ වගේම මේ පිහිටීමේදී Knight cut F6 ක්‍රීඩා කරොත් අපිට පුළුවන් Bishop වරයන් කපන්න. ඊට පස්සේ Queen වරේගේ ආධාරයෙන් කල්පනා රජතුමාව checkmate කරන්න පුළුවන්. මේ හැමදේම කරන්න පුළුවන් උනේ රුක් වරයා Bishop වරයාට ආරම්භයේදීම සහයෝගය දක්වපු නිසා. ඒ වගේම මේ පිහිටීමේදී King cut H7 ක්‍රීඩා කරොත් අපිට පුළුවන් Queen වරේ ගන්න. ඒ වගේම F6 අදීම ක්‍රීඩා කරොත් උන්න පිහිටීම තරමක් දුරට සංකීර්ණ වෙනවා. අපිට පුළුවන් රුක් වරයා ගන්න F8 කොට වෙන්න. ඊට පස්සේ කළු පිළට අදීම දෙකක් වෙනවා. ඒක අදීමක් තමයි මේ අපේ Bishop වරයාව කපන. ඊට අමතරව අපිට පුළුවන් Knight වරයා කපන්න. Knight වරයා කැපුවොත් Queen H5 check ඊට පස්සේ Knight H6 ඊට පස්සේ Bishop cut H6 මේ විදිහට ගේම් එක කන්ටිනියු කරනවා. රුක් වරයාගේ සහයෝගයත් එක්ක attack එක දම සාර්ථකව සුදු පිළට කරගෙන යෑම හැකියාව තියෙනවා. ඉතින් Rook G6 ඊට පස්සේ තමත් විශාල ජයග්‍රහණයක් සුදු පිළට. ඒ වගේමයි King E2 වගේ දෙයක් උසහා ගන්න පුළුවන්. ඒවට D5 ඊට පස්සේ Rook D6 වල පස්සේ ආපහු checkmate එක මතම තියෙන. එහෙම නැත්නම්
සුදු පිළ යටහනේ කරනවා. කොහොම හරි queen කට f8 ක්‍රීඩා කරොත් ඔය විදිහට තමයි ක්‍රීඩා කරන්නේ. ඊට අමතරව f කට g5 ක්‍රීඩා කරොත් අපේ පුරා අපේ රුක් කරාව ඇටැක් එකට ගන්න queen h5 knight h6 ඊට පස්සේ knight g check king h7 ඔය යදීමුට පස්සේ අපේ පුරා රුක් කට g5 හරහා අපේ රුක් කරාව ඇටැක් එකට ගන්න. ඊටමත් වාසදායක පිහිටීමක් සුදු පිළට. ඒ වගේම queen e8 king e2 හරහා අපිට පුළුවන් අපේ අනෙක් රුක් කරා f2 කොට ඉන්න pawn රාගේ ආරක්ෂාවට දාන්න. ඉතින් එතකොට f2 කොට ඉන්න pawn රාත් එක්ක තමයි දක්ෂ විදිහට රුක් කරා ක්‍රීඩා කරනවා. ඒ වගේම king e8 දීමුට පස්සේ queen side එකෙන් කාසර් කරනවා. ඊට පස්සේ නැවත queen e8 වලට පස්සේ අපිට උනම් රුක් කරාව f1 කොටට ලබා ගැනීම හැකියාවක් තියෙනවා. ඒ වගේම මේ රජතුමා g8 කොටට කමාන්ඩ් කරොත් අපිට බලන්න අපේ රුක් කරාව ඇටැක් එක කරගන්න රුක් කට g5 දීම හරහා ෆයිල් එක සාමාන්‍ය 8ක් විවෘතයි. මොකද එක pawn check ඉන්න නිසා කල්පලේ කොමාර queen e8 වගේ ඇදීමට පස්සේ අපිට බලන්න king e2 ක්‍රීඩා කරලා ඊට පස්සේ රුක් e8 වගේ ඇදීමට පස්සේ අපේ අනිත් රුක් කරාත් ඇටැක් එකට සහභාගී කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට අනිත්යන් සමග එකමතුව රුක් කරාව හසුරුවලා උදාහරණයක් විදිහට මේ knight වරේවත් කරොත් අපිට බා h6 කොට වෙන knight වරේ කපලේවත් ගන්න. ඉතින් මේ විදිහට හිතම දක්ෂ විදිහට අනිත්යන් සමග එකමතුව රුක් කරාව හසුරුවලා මේ තරගේ ජඩහන කිරීම හැකියාව සුදු පිළිතුර තියෙනවා. ඉතින් ඔයාලා ට්‍රික් එකේ ඉන්නේ අතර ට්‍රික් එක තමයි අනිත්යන් සමග රුක් කරාව තම දක්ෂ විදිහට හසුරවන්න පුළුවන් කියන දේ. අපේ හතරවෙනි ට්‍රික් එක තමයි රුක් කරුන් සාමාන්‍යයෙන් රජතුමාගේ ඊටමත් ප්‍රබල ආරක්ෂකයෙකු කියන්නේ. ඉතින් අපි දැක්ක රුක් කරෙක් කොච්චර ප්‍රබල විදිහට ඇටැක් එකකට සහභාගී කරගන්න පුළුවන්ද කියලා. ඒ වුණාට රුක් කරා රජතුමාගේ ආරක්ෂාවටත් භාවිතා කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට මේ පිහිටීම සලකුවත් අපිට පේන්නේ තමයි b7 කොට වෙන බිෂප් කරා g2 කොට ඉලක්කයක් කරගෙන තියෙනවා. ඒ වගේමයි g8 කොට වෙන කළු පිළේ රුක් කරා. එදින අපිට අපේ විවෘත ෆයිල් එකක ඉන්න d2 කොට වෙන රුක් කරා භාවිතා කරලා මේ pawn වලට ආරක්ෂාව සලසන්න පුළුවන්. f4 ඇදීම ක්‍රීඩා කරලා දැන් උන රුක් කරා. ඊටම දක්ෂ විදිහට මේ pawn රාව ආරක්ෂා කරනවා. ඒ වගේමයි මෙතනදී f1 කොට වෙන රුක් කරා එච්චරම ක්‍රියාකාරී නැහැ. හැබැයි යත් යම් කිසි දැන් මේ පිහිටීමේදී කරනවා. ඒක තමයි හිතන්න දැන් මේ පිහිටීමේදී f1 කොට හිටපු රුක් කරා නැහැ කියලා. එතකොට e8 කොට වෙන රුක් කරාට පුළුවන් e1 කොට වෙලා අපේ රජතුමාව checkmate කරනවා. ඉතින් එතකොට රජතුමාගේ ආරක්ෂකයෙක් විදිහට මේ රුක් කරා වඩාත් විශාල කර්තව්‍යයක් මේ පිහිටීමේදී සිදු කරනවා සුදු පිළ. එදින් එතකොට ඔයාලට මෙතෙන්දී ඉගෙන ගන්න පුළුවන් දේ තමයි රුක් කරා කියන ඉත අපිට අපේ රජතුමාගේ ආරක්ෂාවට වෙනත් ඉත්තගේ ආරක්ෂාවටත් භාවිතා කරන්න පුළුවන් කියන දේ. ඒ වගේමයි රුක් කරෙක් සාමාන්‍යයෙන් 7 වෙනි රෑන්ක් එකේ වගේම දෙවෙනි රෑන්ක් එකේ සමහරලාවට 8 වෙනි රෑන්ක් එකේ ඒ වගේම පළවෙනි රෑන්ක් එකේ තබාගෙන මේ තමයි ගොඩක් කලකට සිදු කරන්න ඕනේ. ඉතින් එයාලා මේ විදිහට පළවෙනි රෑන්ක් එකේ වුණත් 8 වෙනි රෑන්ක් එකේ ආරක්ෂිතව තබා ගන්න පුළුවන්. ගොඩක් කලකට බෑක් රෑන්ක් මැට් එකේ නැත්නම් queen වරේකින් හෝ රුක් කරේකින් පළවෙනි හෝ 8 වෙනි රෑන්ක් ආරක්ෂිත කරන checkmate එක pawn rook ඉදිරින් ඉන්නකොට රජතුමාගේ අපිට ඒක දුර්වලතාවයකට අරගෙන බෑක් රෑන්ක් එකට එල්ල ගන්න පුළුවන්. ඉතින් මේ බෑක් රෑන්ක් මැට් එක එල්ල වෙන එක වළක්වන්න පුළුවන්. මේ විදිහට පළවෙනි රෑන්ක් එකේ හෝ 8 වෙනි රෑන්ක් එකේ අපේ රුක් කරු තබා ගන්න පුළුවන්. ඒ වගේම දෙවෙනි සහ 7 වෙනි කියලා කියන්නේ රුක් කරුන් ඉන්න පුළුවන් වඩාත් දක්ෂ විදිහට ක්‍රීඩා කරන්න පුළුවන් රෑන්ක්ස් දෙකක් සුදු පිළේ වගේම කළු පිළේ. අපි අපේ ඊළඟ ට්‍රික් එක සාකච්ඡා කරමු. අද වීඩියෝ එකේ මම සාකච්ඡා කරන අන්තිම ට්‍රික් එක මේක තමයි මොබයිල් ෆෝන්ස්ලා පිටිපස්ස රුක් කරෙක් ඉන්නවා නම් මෙයාලගේ හැකියාව ගොඩක් දුරට අපිට වර්ධනය කරගන්න පුළුවන් කියන දේ. මේ පිටිමේදී කළු පිළට ඇදීම වාරේ හිමල දෙනවා. ඔයාලට පේනවා මෙතන e5 කොටුවේ සහ f5 කොටුවේ කළු පිළේ pawn වරු දෙන්නෙක් ඉන්නවා. ඉතින් මේ pawn වරු දෙන්නව අපිට පුළුවන් මේ රුක් කරාගේ බලය වර්ධනය කරන විදිහට හසුරුවන්න. මේ පිටින් අපිට පුළුවන් f4 ඇදීම ක්‍රීඩා කරන්න මොබයිල් ෆෝන්ස්ලා දෙන්නෙක්. ඉතින් ගොඩක් කලකට කිංග්ස් ඉන්දියන් වගේ ආරම්භ ක්‍රමවලදී මේ සෙබළු එක ඉතාමත් පහසුවෙන් ලබා ගැනීම හැකියාව තියෙනවා. කොහොම හරි මෙතෙන්දී අපි f4 ඇදීම ක්‍රීඩා කරලා සිදු කරන දේ තමයි රුක් කරාව ඇටැක් එකට සහභාගී කරගන්න එක. ඉතින් ඔයාලට මේ වගේ සෙබළු එකක් ආවොත් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට සෙබළු එකක් ආවොත් ඔයාලට පුළුවන් ඒ pawn වරු ඉදිරියට තල්ලු කරලා පිහිටීමේදී ෆයිල් එකක් එහෙම නැත්නම් රජ ප්‍රතිවාදී රජතුමාගේ පිහිටීම විවෘත කරලා යම් කිසි ඇටැක් එකකට අපේ රුක් කරාව ගන්න. ඉතින් මෙතෙන්දී අපි f4 ට්‍රේඩා කරාට පස්සේ bishop f1 තමයි ට්‍රේඩා කරන්න වෙන්නේ මේ පිහිටීමේදී. ඊට අමතරව මේ පිහිටීමේදී අපි හිතමු අපේ pawn එකක් කැපුවා කියලා. මෙතනදී ඔයාලට පුළුවන් knight හොරාගෙන් කපන්න. ඊට පස්සේ bishop attack කරනවා. ඉතින් ඒ හින්දා bishop f1 වගේ ඇදීමක් තමයි ට්‍රේඩා කරන්නේ. ඊට පස්සේ queen g5 check එක. දැන් king h1 අනිවාර්යයි. මොකද bishop g2 ට්‍රේඩා කරොත් queen cut g2 කියලා කියන්නේ checkmate knight හොරාගේ ආරක්ෂාවට දෙක queen හොරේ checkmate එකේදී අත් කළ දෙනවා. ඉතින් ඒ හින්දා king h1 ඇදීම අනිවාර්යයි. දැන් අපිට පුළුවන් knight d3 ට්‍රේඩා කරන්න. හරි knight d3 ට්‍රේඩා කරන්න මෙතන f2 කොටට knight හොරා වෙලා checkmate කරන කල්පනා හිතමු. ඒ වුණාට මෙතනදී bishop හොරාට කපන්න හැකියාවක් නැහැ. මෙන්න මේ knight හොරා මොකද රුක් කරා ඇටැක් එකට සහභාගී වෙනවා. ඉතින් මම ඔයාලට කිව්වා pawn හොරා ඉදිරියට තල්ලු කරන්නේ රුක් කරා ඇටැක් එකට සහභාගී කරගන්න තමයි කියලා. ඒ වුණාට එකපාරටම තේරෙන්නේ නැතුවදී
කොහොමද මේ රුක් කරා ඇටැක් එකට සහභාගී වෙන්නේ කියලා දැන් වලට අවබෝධයක් ගන්න පුළුවන්. මොකද මොන රුක් කරා ඇටැක් එකට සහභාගී වුණා G2 කොටුව චෙක්මේට් කරන්න උත්සාහය. ඉතින් අපි හිතමු බිෂප් F1 ක්‍රීඩා කරලා G2 කොටුව ආරක්ෂා කරගත්තා කියලා. දැන් මොකද කරන්නේ? අපිට පුළුවන් අපේ queen ඔරේ ගමන් කරවන්න D2 කොටුව. දැන් මෙතන රුක්කට H2 කියලා කියන අතිවිශාල තරජනයක්. ඉතින් මේක නවත්තන්න රුක් E2 වගේ ඇදීමක් උත්සාහ කරොත් ඒක සාර්ථක වෙන්නේ නැහැ. මොකද රුක්කට F1 ඇදීම නිසා. ඒ වගේමයි මේ පිහිටීමෙන් ඇත්තටම කලුපල ජයග්‍රහණය කරනවා. දැන් ඔයාලට මම තව එක වේරියේෂන් එකක් අරන් එන්නම්. මේ පිහිටීමේදී අපි හිතමු bishop F1 ට්‍රේඩ් නොකර knight E2 වගේ ඇදීමක් උත්සාහ කරා කියලා. දැන් ඔන්න අපි සුදු පිළිදේ knight E2 ට්‍රේඩ් කරනවා. මොකද්ද මෙතෙන්ද අපි කරන්නේ? මෙතෙන්ද අපි පුළුවන් knight H2 ට්‍රේඩ් කරන්න චෙක් ප්‍රහාරයක් දියත් කරන්න. ඊට පස්සේ king H1 ඇදීමට පස්සේ knight cut F2 මේ විදිහට ගේම් එක කන්ටිනියු කරගෙන යනවා. අතරම මෙතෙන්ද රුක් කරා මේ knight වලට ආරක්ෂාව සලසලා තිනවා. ඉතින් ඒ හින්දා රුක් කරා මේ knight වලට සහයෝගය දක්වන හින්දා අපිට පුළුවන් queen ඔරේ attack එකට ගන්න. ඊට පස්සේ knight G3 දැන් rook F3 අපේ රුක් කරා attack එකට සහභාගී වෙනවා. මේ bishop කරා pin කළා තියෙන්නේ. ඉතින් ඊටම දක්ෂ විදිහට මේ පිහිටීම හසුරවන්න කළුපලට හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම තමයි bishop F1 ඇදීම ට්‍රේඩ් කරාට පස්සේ මම කිව්වා queen G5 check එක තමයි එල්ල කරන්නේ. ඊට පස්සේ king H1 දැන් මම කිව්වා knight D3 ට්‍රේඩ් කරනවා කියලා. දැන් අපේ knight ඔරයාව ගන්නෙ නැතුව අපි හිතමු rook E2 ට්‍රේඩ් කරා කියලා. මෙතනදී අපි මොකද කරන්නේ? මෙතනදී rook කරා F2 කට attack කරලා තියෙන නිසා අපිට rook කරාගේ සහයෝගයත් ඇතුව F2 වලට knight ඔරයා අරගෙන යනකොට ඊට පස්සේ rook cut F2 rook cut F2 ඔන්න අපේ rook කරා attack එකට සහභාගී වුණා. දැන් මේ පිහිටීමේදී queen D1 වගේ ඇදීමකට පස්සේ අපිට පුළුවන් අපේ queen ඔරේ H4 කොටුවට ගමන් කරන්න. මෙතන H2 කොටුවේ checkmate කරන එක තමයි තර්ජනය. ඉතින් bishop G2 ඇදීමකට පස්සේ අපිට පුළුවන් අපේ bishop වරයත් attack එකට සහභාගී කරගන්න bishop H6 ඇදීම හරහා. ඉතින් මේ පිහිටීම analyze කරලා බලන්න පොඩ්ඩක් කළු පිළයි ජයග්‍රහණය කරා. ඉතින් ඔයාලා ට්‍රික් එක ඉගෙන ගත්තා. සාමාන්‍ය මොබයිල් ෆෝන්ස් ලා ඉන්නවා නම් ඔයාලගේ පිහිටීමේදී එයාලව පොඩ්ඩක් ඉදිරියට තල්ලු කරලා රුක් කරාව attack එකට සහභාගී කරගන්න ක්‍රමයක් බලන්න. රුක් කරු කියලා කියන්නේ වඩාත් දක්ෂ විදිහට තමගේ රජතුමාව ආරක්ෂා කරගන්න පුළුවන් වගේම වඩාත් දක්ෂ විදිහට attack එකටත් සහභාගී වෙන්න පුළුවන් ඉක්තන් විශේෂයක්. ඉතින් අද රුක් කරුන් සම්බන්ධයෙන් ඔයාලා ට්‍රික්ස් 5ක් ඉගෙන ගත්තා. මම ගාව දැනට මම දන්න විදිහට තව ට්‍රික්ස් 10ක් 12ක් විතර තියෙනවා. ඉදිරි වීඩියෝස් වලදී මම මේ ට්‍රික්ස් ටික ඉදිරිපත් කරන්නම්. මතක ඇද SHS YouTube channel එක subscribe කරන්න නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න, bell icon එක click කරන්න. ඒ වගේමයි වීඩියෝට කැමති නම් අනිවාර්යයෙන්ම like කරන්න. ඉතින් ඔයාලට පුංචි puzzle එකක් දාලා තියෙ comment section එකේදී ඒ comment එක pin කරලා ඇත්තේ ඔයාලට පුළුවන් නම් හිතින් මවාගෙන උත්තරේ හොයන්න. අනිවාර්යයෙන්ම ඒ පිහිටීම හිතින් හදාගෙන උත්තරේ ඒ comment එකට reply එකක් විදිහට දාන්න. ඒ වගේම තමයි වීඩියෝ පුළුවන් නම් download කරගන්න නැත්නම් YouTube එකෙන්ම බලන්න watch time එක හදාගන්න උපකාරයක් විදිහට. ඉතින් සම්පූර්ණ වීඩියෝ එක YouTube එකෙන් බලපුවාට ගොඩක් ස්තුතියි. තවත් වීඩියෝ එකක් හැමෝම SHS Academy YouTube channel එකේ